මෙහෙන් තමයි මම අර පැන්නේ. කොහොමද කියලා බලන්න. මෙන්න මේක ගැලවිලාම ආවනේ පුතේ. මේක ඇතුළට මෙතනින් මේ. ඔව්. ඔය තල්ලු කරලා දැම්මනේ. ඔව් ගේ ඇතුළටම ගියේ දොර. ඔව්. ඇත්තයි යම මං හිතන්නේ අපි එතන කරන්ට් එක ඔක්කොම ආවේ. ලොරිය ගන්න. හා හා හා. ඒ පැත්තට බහින්න අනිවාර්යයෙන් හොඳේ. මෙන්න නෙමෙයි ඇවිල්ලා. ඔය නෙමෙයි දැන් ඔය බහින්න අපේ ගෙවල් පැත්තට. මෙන්න මෙතනින් එන්නේ නැති තේරුක. කොතනින්ද? ඔන්න ඕක මෙන්න මෙතන ඉන්නේ. ආ. ඔතන ඇවිල්ලා ඔතනින්ම තමයි යන්නේ අර අපේ පැත්තට යන්නේ. සර ගාලා ඉස්සෙල්ලා මොකක් හරි ඇත්ත වගේ ඇහුණා මං හිතත් දර දර ගාලා බැහැලා ආවේ. මට හිතුණා බං අලිය වෙන්න. අලි මුං කකුලේ සයිස් එක බලපන්. අර තද කකුලක් තියෙන්නේ. ඔක ඔතන දොර කොළ ගාලා තියෙනුණා. මෙන්න බලපන්. ඔය ඔතනේ අර සර ගාලා හද්දයක් ආවා. මං හිතුණා දර දර ගාලා එන්න බැහැලා ආවා. දොර ඇතුලෙන් ගැට ගහලා තියෙන්නේ දැන්. ඇතුලෙන් දැන් ගැට ගැහුවා පුතේ අල්ලලා නැත්තම් බැහැ නවත්තන්න..